ඕගනික් නිසා කෙමිස්ට්‍රි සිලබස් එකම එපා වෙලාද? දෙන්න එකම පරිවර්තනයක්වත් හරියට කරන්න බැරිද? නීරස වූ ඕගනික් කෙමිස්ට්‍රි රසවත් ඉගෙන ගන්න දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඕගනික් කෙමිස්ට්‍රි A-level app එක. කාබනික රසායනයේ සියලු තියරි කොටස් වලට අදාළ කෙටි සටහන්, පරිවර්තන අමාරු අයට ප්‍රතික්‍රියා සහ දිනපතා ලැබෙන පරිවර්තන සහ පිළිතුරු, වෙන් කරන ලද පසුගිය විභාග MCQ, essay, ප්‍රශ්න, තමන්ගේ ගැටලු යොමු කිරීමට වෙනම ෆෝරමයක් සමග ඕගනික් කෙමිස්ට්‍රි රසවත්ව ඉගෙන ගන්න දැන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඕගනික් කෙමිස්ට්‍රි A-level app එක. ඩවුන්ලෝඩ් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකෙන් ලබා ගන්න. ඩයලොග් හොච් දුරකථන අංකයක් ලබා දී රෙජිස්ටර් විය හැකියි. දැන් මේ පන්තියේ ඇති මේ ඔය ගෙදර BMW එකක් හරි Benz එකක් හරි තියෙන, Prado එකක් හරි Land Rover එකක් හරි මොකක් හරි තියෙන ළමයි. මාත් මේ හිතන්නේ BMW එක ගන්න ඕන. Prado එක තියෙද්දි හරි. මට ඉස්සර තිබ්බේ නෑ. ඔයාලා දන්නවද මම ඉස්සර පන්ති කරේ කොහෙද කියලා? කුරුණෑගල මුලින්ම මෙතනින් ඔයාලා එරිලා යනකොට මේ මෙතන තාප්පයක් හම්බ වෙනවා. ඔය කඩයක් එක්ක පොඩි කඩයක් එක්ක හම්බ වෙනවා. ඒ තාප්ප දෙක අතරින් ඔහොම පාරක් තියෙනවා මේ ඇතුළට මේ චූටි ආයතනයකට. තට්ටු කීපයක් තියෙනවා. තිබ්බට ආයතනේ පොඩි. ඕක උඩ ළමයි 15යි හිටියේ. එතකොට මට ඇහෙනවා මේ හෝල් එකේ ලොකු පන්ති ගුරුවරු ගන්න මේ වගේ. ගුරුවරු ගන්නනවා. මං එතන ඉඳන් කල්පනා කරනවා මමත් කවදා හරි අර හෝල් එකට යන්න ඕන. දැන් මං අද හීනේ ජීවත් වෙනවා. ඉස්සර මට තිබ්බේ බෆර් එක ගැලවෙච්ච ඒතෙන්ට එනකොට තිබ්බේ පොඩි වියෝස් කාර් එකක්. ඊට කලින් තිබ්බේ පොඩි ටර්සල් කාර් එකක්. ඒක හැමදාම හැප්පෙනවා. ගෙදර ලොකොට මල්ලක තිබ්බේ නෑ ඒක. ගරාජ් එකේමයි තිබ්බේ. ඉතින් ඒ වගේ මේ එහෙම ජීවිතයක් තමයි අපිත් ගෙව්වේ. දැන් මට 31යි තාම. මං හිතනවා අපිත් අර අවම වයසකින් මේ ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ සාර්ථකත්වයට පත්වෙච්ච ගුරුවරු 14ක් අතරින් කෙනෙක්. තව ඉතින් මගේ ජීවිත කාලේ මං මැරුණ නැත්තම් තව යම් කාලයක් තියෙනවනේ ස්වභාවිකව මැරෙන්න. හරි? ඒ නිසා ඔයාලත් එක ඉලක්කයක් අතව වැඩකරනද දැන් ඔය මම මේ කියන්නේ පෝසත්ම දරුවෝ ගැන නෙවෙයි. ඒගොල්ලන්ට ප්‍රශ්නයක් නෑ දැන්. ඒගොල්ලෝ දැන් අර ඒ සැපවත් ජීවිතේ ගෙවනවා. ඒක පෙර පිනක විපාකයක්. ඊට පස්සේ අපි පව්කාරයෝද? එහෙම නෙමෙයි. ඉතින් එහෙමනම් මමත් ඒ පව්කාරයෝ කොට දෙමටිනේ. මටත් එහෙම ජීවිතයක් තිබ්බේ නෑනේ නේද? මාත් අර අපච්චි අර තෙල් ටැංකියේ තියාගෙන ගිය අර බයිසිකලේ. ඕකේ යනකොට මෙහෙම එන්න මොකොත් නෑ සුපර් සිවා වගේමයි යන්නේ. ගාලා යන්නේ. අපේ අපච්චිට අදටත් වාහන ඉලවන්න බෑ. එයාට එහෙම උමනාවකුත් නෑ. හරි? ඉතින් ඒ වගේ මම මේ කියන්න ගියේ දැන් ඔය ලස්සන ගෙයක් හදාගෙන මුංචි මේ මල් වගේ ළමයි කීප දෙනෙක් වැඩි පැටව වගේ නැතිව හරිද මේ හුරතලයට හැදෙන පාට නෙමෙයි මම මේ කියන්නේ. ඒක කළු දුසුදු මට ප්‍රශ්නයක් නැහැ. තැඹිලි වුණත් කමන්නේ. මේ සංවරව කතා කරන නේද? අර කුණු හරප දොඩවන්නේ නැති පීරිසිදු මේ හොටු මේ එල්ලි නැති ලස්සන පවුලක් හදන්න ඉලක්කයක් තියාගන්න. ඒක නරක නෑ පුතා. දැන් ඔයාලගේ හිතන්නකෝ ඔයාලගේ දරුවෙක් අනාගතේ මම මෙහෙම කළා මෙහෙම කරාට මේ දැන් ඔයාලා වෙන වෙනම පවුල් වල හරි. ඔයාලගේ දරුවෙක් අනාගතේ ඉස්කෝලේක මැඩම් කෙනෙක් අහනකොට මේ කොබලන්න දොස්තරලා එහෙම නැත්නම් ડોක්ටර්ස්ලා අම්මා තාත්තා ඉන්න කවුරු හරි අත උස්සන්න කෙනෙකුට බය නැතුව අත උස්සන්න පුළුවන් ළමයික හදන්න. ඌ අභිමාණෙන් කියයිනේ බම් මේ මගේ අප්පච්චි ડોක්ටර් කෙනෙක්, මගේ අම්මා ડોක්ටර් කෙනෙක්, මගේ අම්මා ડોක්ටර් කෙනෙක්, අප්පච්චි ලෙඩෙක්. එහෙම කියන්නේ නැතිව අර ඒකයි මම කියන්නේ ගැළපෙන විදිහට මේක ඉවරයක් කරගන්න. ඒ නිසා ඒකට මේ පන්තියේ ඉඳන් හීන දැක්කට කමක් නැහැ. හැබැයි හීන විතරක් මදි සර් හීන දකින්න කොට්ටයක් තමයි මෙතන අත්‍යවශ්‍ය වෙන්නේ. අපි දකින්න නම් බලුවන් හීනය ප්‍රායෝගික කරගන්න. ඒ නිසා හොඳට ඉගෙන ගන්න. දැන් වලට මේ මම ඒකනේ කියන්නේ හැමදාම පුදුමාකාර පිනක විපාකයක් පළ දෙන්නේ. අවසන් මොහොත තෙක් කාලය ගෙවෙන බයෝපන්තියක් කාලය ගෙවෙනවා දැනෙන්නේ නැති බයෝපන්තියක්. දැන් 10 මාරනේ වෙලා තව පැය භාගයක් අපි යනවා. හරි ඉන්ටර්වල් නැතුව ඔයාලා ඉගෙන ගන්න. වෙන එකක් නම් මේ වෙනකොට කීප දෙනෙක් බූම දාන වෙලා. හරි. එහෙනම් ඔන්න පෑන් ටික පොත් වලින් තියලා මේ පාඩමත් ඔය හුස්මෙන්ම ඉගෙන ගන්න.
වෙළඳ පොලේ පොත්පත් නොමැති නිසා අපහසුතාවට පත් වුණාද? සෑම විෂයකටම අදාළ සම්පත් පොත්, ගුරුවත් පොත්, කෙටි සටහන්, පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර PDF ආකාරයට ලබා ගැනීමට සහ මිතුරන් සමග ඔබට අවශ්‍ය දේවල් බෙදා හදා ගැනීමට අපගේ 60,000කට අධික ටෙලිග්‍රෑම් සමාජිකයන් සමග එක්වන්න. ඔබ කළ යුත්තේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති ලින්ක් එක ක්ලික් කර ඔබගේ ඩයලොග් හච් දුරකථන අංකය ඇතුළත් කර පසු ඔබට ලැබෙන පින් අංකය ඇතුළත් කර සේවාව සඳහා ලියාපදිංචි වීම පමණයි. ඉන්පසු සියලු පොත්පත් PDF ආකාරයෙන් ඩවුන්ලෝඩ් කරගත හැකියි.